ගෙදරට හාල් බෑගයක් ගෙනාවම නූල අයින් කරන්න ලොකු ගේමක් දෙනවා නේද? සරල ක්‍රමයක් තියෙන්නේ. වැඩිය මහන්සි වෙන දෙයක් නෑ. එන්න මං කියා දෙන්නම්. ඒක මෙහෙමයි. කඩඉර වගේ මහපු පැත්තක් තියෙනවා. කඩඉර වගේ එකක්. මේකේ අනිත් පැත්ත බැලුවොත් ඒක නිකන් දම් වැලක් වගේ මහලා තියෙන්නේ. නිකන් ඒ පැත්ත බැලුවම දම් වැලක් වගේ පේන්නේ. දම් වැල පැත්ත නෙවෙයි, කඩඉරක් වගේ තියෙන්නේ. කඩඉරක් වගේ පැත්ත තමන්ගේ පැත්තට හරව ගන්න ඕනේ. හරවගෙන ඒකේ දකුණු අත පැත්තෙන්, තමන්ගේ දකුණු අත පැත්තෙන් කපා ගන්න ඕනේ. ඒ කපා ගන්නදී මෙන්න මේ මහපු අන්තිම මැස්මේ මුලින් කපුවා නම් හරි. කපලා ඉවර වෙලා මේ නූලෙන් අල්ලගෙන මෙන්න මේ සුදු පාට නූල මෙහෙම අරගෙන මේ මැදගෙන යනවා. පිටිපස්සේ නූල අල්ල ගන්න ඕනේ. එතකොට ලේසියෙන් ගැලවෙනවා. පේනව නේද? කිසි ගේමක් නැතුව ලිහන්න පුළුවන්. හාල්ලුරෙත් ප්‍රයෝජනයකට ගන්න පුළුවන්. කට කපන්න ඕනෙත් නෑ. මහන්සි වෙන්න ඕනෙත් නෑ. හරිම ලේසි.